ස්ටා කිචන් LK සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ මිල්කි චීස් පාස්ටා එකක්. පාස්ටා කියන්නේ ලොකු පොඩි හැමෝම ආසාවෙන් කන කෑමක්නේ. පාස්ටා අපිට ගොඩක් ක්‍රමවලට හදාගන්න පුළුවන්. අද මං කියලා දෙන පාස්ටා එක ලේසියෙන්ම ක්‍රීමි චීසි රසට හදාගන්න පුළුවන් පාස්ටා එකක්. අපි බලමු එහෙනම් මේ පාස්ටා එක හදාගන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. මුලින්ම අපි බලමු මේ පාස්ටා එක තඹ ගන්නේ කොහොමද කියලා. වතුර එකක් boil වෙන්න තියලා boil වීගෙන එනකොට ලුණු තේ හැඳි භාගයයි තෙල් තේ හැඳයි එකතු කරලා කලවම් කරගන්න. තෙල් එකතු කරගන්නේ පාස්ටා ටික ඇලෙන එක වළක්ව ගන්න. වතුර ටික හොඳට බොයිල් වුණාම පාස්ටා ටික එකතු කරගන්න. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය මට්ටමට තියාගන්න. මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ. තාම තැඹිලා මදි. අපි තව ටිකක් වෙලා තඹ ගමු. ඔයාලා පාස්ටා තඹ ගන්නකොට පැකට් එකේ ඉන්ස්ට්‍රක්ෂන්ස් උත් බලන්න. මේ විනාඩි 10කට පස්සේ පාස්ටා ටික තැඹිලා තියෙන්නේ. මේ ගානට තැඹුණාම ඇති. ගොඩක් තැඹුණාම බැරි වෙන්න බලනවා. දැන් මේකේ වතුර ටික පෙරා ගන්න. වතුර ටික පෙරා ගත්තට පස්සේ බටර් ටිකක් කලවම් කරගන්න. නැත්නම් ටිකක් වෙලා ගියාට පස්සේ පාස්ටා එකට කෑලෙන්න බලනවා. බටර් ටික පාස්ටා වල හොඳට කලවම් කරගන්න. මේ තියෙන්නේ ඒ විදිහට තඹගත්ත පැස්ටා කප් දෙකක්. ඊට අමතරව සිහින්ව කපාගත් කැරට්, බීලූණු, ලීක්ස්, චොප් කරගත්ත සුදු ලූණු, තෙල් ටිකක්, ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි මිලිලිටර 250, චීස් ස්ප්‍රෙඩ්, කැමති චීස් වර්ගයක් ගන්න පුළුවන්, ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩු. මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ අපිට මේ පාස්ටා එක හදාගන්න. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් පෑන් එකට තෙල් ටිකක් දාලා තෙල් ටික රත් කරගන්න. තෙල් ටික රත් වීගෙන එනකොට මුලින්ම සුදු ලුණු ටික එකතු කරගන්න. මම දාගත්තේ වර්ජින් කොකනට් ඔයිල්. ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරන තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි දාගන්න පුළුවන්. ඒ ටික මැලවිගෙන එනකොට බීලුණු ටිකත් එකතු කරගන්න. හොඳට කලවම් කරමින් ටෙම්පරාදු කරගන්න. විනාඩි 2-3ක් මේ ටික මේ විදිහට මැලවිගෙන එනකොට කැරට් ටික එකතු කරගන්න. ඊට පස්සේ ලීක්ස් ටිකත් එකතු කරගන්න. මේ ටික ඔක්කොම හොඳට කලවම් කරමින් ටෙම්පරාදු කරගන්න. දැන් එළවලු ටික හොඳට මැල වෙලා තියෙන්නේ. අපි මේ වෙලාවේදී ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩු එකතු කරගමු. අපි පාස්ටා තඹන කොටත් ලුණු එකතු කරගත්ත හින්දා ලුණු ගැන සැලකිලිමත් වෙන්න. දැන් පාස්ටා ටිකත් එකතු කරගන්න. මේ ටික ඔක්කොම එකතු කරගෙන එළවලුත් එක්ක හොඳින් කලවම් කරගන්න. මේ පාස්ටා ටිකත් විනාඩි 2-3ක් ටෙම්පරාදු කරගන්න ඕනේ.
දැන් විනාඩි 2-3කින් චීස් ටික එකතු කරගන්න. චීස් ටික දාගෙන හොඳට කලවම් කරගන්න. එතකොට චීස් ටික පාස්ටා එකේ හොඳට ස්ප්‍රෙඩ් වෙනවා. ඔයාලගේ රස අනුව චීස් එකතු කරගන්න. මේකට ඔයාලා කැමති චීස් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. චෙඩාර් හරි, චීස් ස්ප්‍රෙඩ් හරි, වෙජස් උනත් ගන්න පුළුවන්. චීස් ටික හොඳට මික්ස් වුණාම ෆ්‍රෙෂ් මිල්ක් කප් එක දාගන්න. හොඳට කලවම් කරගන්න. දැන් මේ විනාඩි 2-3කින් පාස්ටා ටික ෆ්‍රෙෂ් මිල්ක් එක හොඳට මික්ස් වෙලා තියෙන්නේ. ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් තික් වෙලා චීස් එකත් එක්ක මික්ස් වුණාම හොඳ රසයක් එනවා අපේ පාස්ටා එකේ. මේ පේනවා නේද? හොඳ ක්‍රීමි ගතියක් ඇවිල්ලා තියෙන්නේ. මේ වෙලාවේදී ලුණු රස, ගම්මිරිස් රස බලලා අඩුපාඩු එකතු කරගන්න පුළුවන්. මට ගම්මිරිස් ටිකක් මදි වගේ, ඒ නිසා මම ටිකක් දාගන්නවා. ඒ ටිකත් හොඳට කලවම් කරගන්න ඕන. දැන් අපි පාස්ටා ටික රස්නේ පිටින්ම සර්ව් කරගමු. මේක හොඳ ක්‍රීමි පාස්ටා එකක්. හරිම රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. ඔයාලත් හදලා රස බලලා මට කමෙන්ට් එකක්, ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවතත් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.